Hi guys, ada api ගෙනලා තියෙනවා unbox කරන වීඩියෝ එකක්. අද අපි unbox කරන්නේ DJI osmo mobile 4 කියන gimbal එක. ඇත්තට මීට කලින් ආපු gimbal වලට වඩා මේක විශේෂ gimbal එකක්. මොකද මේක තමයි දැනට ලංකාවේ තියෙන latest version එක. අපි බලමු කොහොමද unbox කරන්නේ කියලා. ඔයාලට ඉස්සෙල්ලාම unbox කරලා මෙහෙම බලා ගන්න පුළුවන්. මේකේ මේ part එක අපිට අයින් කරන්න පුළුවන්. අයින් කරලා තමයි ඇත්තටම අපිට gimbal එකේ තියෙන මූලික උපාංග ටික බලා ගන්න පුළුවන්. gimbal එකේ ඉස්සෙල්ලාම ඔයාලට මම කිප් පෙන්නන්න පුළුවන් tripod එකක් ඇවිල්ලා තියෙනවා. මේක ඊටාම ලෙහෙසියෙන් හතරවන්න පුළුවන් tripod එකක්. ඒ වගේම type C cable එකක් ඇවිල්ලා තියෙනවා. type C cable එක අපිට charge කරන්නත් ඇත්තටම data transfer කරගන්නත් එහෙම භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ ඇවිල්ලා තියෙනවා අපේ ජංගම දුරකථන මේ gimbal එකට සම්බන්ධ කරන කෑල්ල. අතන ඔයාලට දැක ගන්න පුළුවන් මේක තමයි gimbal එකේ මේන්ම device එක. මේකෙන් තමයි සියලුම gimbal එක හසුරවන ඒවා, phone එක හසුරවන ඒවා ඔක්කොම කරන්න තියෙන්නේ. අපි ඊළඟට බලමු කොහොමද phone එක සම්බන්ධ කරන්නේ කියලා. අද මම මේකට use කරන්නේ iPhone 8 phone එකක්. ඇත්තටම ඉතාම පහසුයි මේක සම්බන්ධ කරන්න. මෙන්න මේ ආකාරයට අපිට සම්බන්ධ කරන්න පුළුවන්. මම දැන් පෙන්නන්න යන්නේ ඔයාලට කොහොමද මේ ප්‍රධාන device එකට phone එක සම්බන්ධ කරන්න කියලා. මෙන්න මේ ආකාරයට ඉතාම පහසුයි සම්බන්ධ කරන්න පුළුවන්. මට වැදගත් දෙයක් කියන්න ඕනේ. මේ phone එක සම්බන්ධ කරන උපාංගය ඊට කලින් ආව DJI gimbal වලට ආවේ මේන්ම device එකට සම්බන්ධ කරලා මේක විතරක් මේක separate ඇවිල්ලා තියෙනවා. ඇත්තට මේක ඉතාමත් හොඳයි. මොකද අපිට phone එක වෙනම use කරන්න පුළුවන්. ඊට පස්සේ මම ඔයාලට කියන්න ඕනේ ඊළඟට වැදගත්ම දේ මෙන්න මේ part එක ගැන. මේ part එක ඔයාලා බලා ගන්න පුළුවන්. ඇවිල්ලා තියෙන අපිට pouch එකක්. මේක ප්‍රධාන වශයෙන් අපිට use කරන්න පුළුවන් travel කරද්දී. මොකද අපි travel කරද්දී අපිට box එක ගෙනියන්න අවස්ථාවක් නැහැ. මේ pouch එක දාගෙන යන්න පුළුවන්. pouch එක ඊටාම වර්ණ දිද්ද හදලා තියෙන osmo mobile කියන osmo කියන logo එක දාලා DJI කියන logo එක ඇවිල්ලා තියෙනවා. guys තව වැදගත් දෙයක් මට ඔයාලට කියන්න තියෙනවා. ඒ තමයි මෙයාලා මේ සැරේ අපිට ඇත්තට මේවල තියෙනවා මෙන්න මේ ආකාරයෙන් එකක්. මේකෙදි ඇත්තටම අපි මේක යූස් කරන්නේ මෙන්න මේ උපාංගය ෆෝන් එකට සම්බන්ධ කරගන්න. මේ උපාංගය ගොඩක් වැදගත් අපිට ෆෝන් එක කරන යද්දි ෆෝන් එක ඇත්තටම මෙන්න මේ ආකාරයට දාලා ෆෝන් එක මෙතන සම්බන්ධ කරගෙන ෆෝන් එක ඉතාම පහසුවෙන් හසුරවන්න පුළුවන්. මම ඔයාලට දැන් කියලා දෙන්නම් කොහොමද හරියටම ෆෝන් එකට සෙන්ටර් කරගන්න කියලා. මේක ෆෝන් එක මේ ආකාරයෙන් අරගෙන එතන මේ කැම් එක ලකුණු කරලා දෙනවා මෙයාලා. මෙන්න මේ හරියටම කැම් එකයි හරියට සෙට් වෙන තැනට මෙහෙම අපි අල්ලලා මෙන්න මේ උපාංගය හරියටම මෙන්න මෙතන මැද්දෙන් තියනවා. ඊට පස්සේ මේ උපාංගය මැද්දෙන් තියලා මෙන්න මේ කෑල්ල මෙහෙම උස්සලා අපිට මෙන්න මේ ආකාරයට මේක ඉවත් කරගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොටම හරියටම අපේ ෆෝන් එකට මේක සෙන්ටර් වෙලා සම්බන්ධ වෙලා තියෙනවා. මට ඊට කලින් වීඩියෝ එකේ තව හොඳම දෙයක් ඔයාලට කියන්න අමතක වුණා. ඒක තමයි gimbal එකේ main device එක ගැනම කිව්වා. main device එක අපේ travel කරද්දී අපිට කැමරාවල තියෙන වගේ අතට ලේසියෙන් සවි කරගන්න පුළුවන් පොඩි ඇත්තම කියන උපාංගයක් නෙමෙයි. මේක පොඩි ගැජට් කෑල්ලක් කියන එකක් ඇවිල්ලා තියෙනවා. මම ඒක ඇත්තටම සම්බන්ධ කරලා ඊට පස්සේ ඔයාලට gimbal එක කොහොමද අපි ආර්තේ අරන් යන විදිහට සම්බන්ධ කරන්නේ කියලා පෙන්නන්න. මෙන්න මේ ආකාරයෙන් main device එක අපි අරගෙන මෙන්න මේ ආකාරයට අපි
සම්බන්ධ කරගත්තට පස්සේ ඔයාලට ඕන විදිහට ලේසියෙන් gimbal එක අසුරවන්න පුළුවන්. මේක gimbal එකේ ආරක්ෂාවට ඉතා වැදගත්. මොකද අතෙන් ලිස්සන්නේ මෙන්න මේ ආකාරයට යූස් කරන්න පුළුවන්. guys මම ඉස්සෙල්ලා කිව්වාගේ මේ කෑල්ල මේකට සම්බන්ධ කරගන්න විදිය මම ඉස්සෙල්ලා කියලා දුන්නා. ඇත්තටම මේක මම අද සම්බන්ධ කරේ නැහැ. මොකද මෙතන මේ ස්ටිකරයක් තියෙනවා. මේ ස්ටිකරේ ගාලා වුණ තමයි සම්බන්ධ කරන්න අර කලින් විදියටම. මේක මම ඉස්සෙල්ලා කිව්වා වගේම අපිට ෆෝන් එක හසුරුවද්දී යූස් කරන්න පුළුවන් වගේම අපිට මේක මේ විදිහට gimbal එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලට මම පෙන්නන්නම්. මෙන්න මේ ආකාරයට gimbal එකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඒක gimbal එක ෆෝන් එක අතර සම්බන්ධ වෙන්නේ අන්නේ මම කලින් පෙන්වපු උපාංගය හරහා. දැන් මම මේක සම්බන්ධ කරලා නැති ඉඳන් මෙහෙම සෙපරේට්ලි කියලා වෙනවා. මට ඊළඟට තව දෙයක් කියන්න ඕනේ. මොකද මේකේ වැදගත්ම දේ තමයි මේක මේ gimbal එකයි ෆෝන් එක සම්බන්ධ කරගත්තාට පස්සේ මේ දෙක අතර කනෙක්ෂන් එක ඇති වෙන්නේ ඇප් එකකින්. DJI OM4 මොබයිල් R4 එකට එන ඇප් එක. ඒ ඇප් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරනකොට සමහරවිට Play Store වල නැත්නම් ඔයාලගේ Android ෆෝන් වලදී සමහරවිට පෙන්වන්න නැති වෙන පුළුවන්. ඒකේදී උනත් ඒ වෙලාවේදී මෙන්න මෙතන ඔයාලට මේ පේන කෝඩ් එක හරහා QR කෝඩ් එක ස්කෑන් කිරීමෙන් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එතකොට ඒක හරියටම හරිම ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේ ඇප් එක ඕපන් කරලා ඉතක් මදි මේක කනෙක්ට් වෙන Bluetooth වලින් මම දැන් ඔන්න Bluetooth වලින් කනෙක්ට් කරනවා. ඔයාලා බලා ගන්න පුළුවන් ඉතා ඉක්මනින් කනෙක්ට් වෙනවා. මෙන්න මේ ආකාරයට මම ඊළඟට පෙන්වන්න යන gimbal එකෙන් ගත්ත කැමරා ස්ට්‍රීප් එකක්. මම අද ඒකට ෆෝන් එක විදිහට යූස් කරන්නේ Huawei Nova 5T AI Aquad කැමරා ෆෝන් එක. අපි බලමු කොහොමද කැමරා ස්ට්‍රීප් එක කියලා. Started facing at a photo they've taken. Space tree flying through the skies and petals happen everywhere. Where the movie started, facing at a photo they've taken. Space tree flying through the skies and petals happen everywhere.
taken. Space tree flying through the skies and petals set on air.